Enggak, belum begitu. ආයිබන් තෙරුවන් සරණයි අපි රතුගල ගම්මානයට ඇවිල්ලා ඉන්නේ අපේ නායකත්ව ඉන්නවා ඉතින් නායකත්ව සමග අපි කතා කළා විශේෂයෙන්ම අපි බිබිල හරහා මේ එන ගමනේදී නායකත්වන් එක්ක කතා කරද්දී නායකත්ව අපිට කිව්වා මේ ගම්මානේ ජල පහසුකමක් නායකත්ව හදලා තියෙනවා හැබැයි ජල පහසුකමේ ගැටලු තියෙනවා වතුර එන්නේ නැහැ බට කැඩෙනවා ඒ වගේ නරත්තු කරගෙන ඒ වගේ නායකත්වන්ගෙන් මම අහුවා නායකත්ව කිව්වා මාසෙකට රුපියල් 30ක් වගේ මුදලක් තමයි එක ගෙදරකින් එකතු කරගන්නේ පවුල් 120ක් ඉන්නවා මේ කැඩෙන ජල නල පද්ධතිය ජල වහන පද්ධතිය රිපයර් කරලා දෙන්න පුළුවන් වුණොත් ඒ සඳහා යම් ලයිට් බිල ගෙවා ගන්න එහෙමත් හරි අමාරුවෙන් එන දෙන නායකත්ව ලොකු ලයිට් බිලකුත් එනවා ඇතිනේ මෝටර එහෙම කැඩලා නැද්ද තාම මෝටරයක් නැහැ. ආ මෝටරයක් නැතුව කොහොමද වතුර ගන්නේ? අපි ඒක නිකන් අර මේ ඇලටම බට සම්බන්ධ කරලා තමයි. ආ ආ. ඒ කියන්නේ මේ ලක්ෂ 30ක මුදලක් ඒකට වියදම් කරේ. ඔව් ඔව්. ආ එහෙමනම් ඉතින් ඒක වෙන්න බෑනේ. දැන් මම හිතුවා මේ ටැංකියක් ගහලා මෝටර දාලා බට ටිකටි විතරයි එයාලගේ ලක්ෂ 30ක්. ඒක වෙන්න බෑ ඒක වෙන්න බැරි වැඩක්. ඉතින් ඒ නිසා මේ අපිට තියෙන අත්දැකීම් සහ අපි මේ කරන දේවල් එක්ක ඉතින් ඕම තමයි ලංකාවේ සමහර දේවල් අපේ මිනිස්සු අපේ අය කරන දේවල් විදේශිකයෙක් ලක්ෂ 30ක මුදලක් මේ රතුගල ගම්මානට ලබා දෙනකොට ජල නල පද්ධතියක් හදන්න කියලා. ඉතින් දැන් මේව ප්‍රෙෂර් නැත්තේ ටැංකියකින් උසකින් නෙමෙයිනේ එන්නේ. ටැංකියක් ගහලා මෝටර එකක් දාලා හොඳට ප්‍රෙෂර් කරලා ආවනම් මේක හොඳට ප්‍රෙෂර් එකට එනවා. ආ හොඳට වතුර පාර එනවා. එතකොට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා හොඳට බට ටික මේ යටට වල දාලා ඒ ටික කරලා ආවනම්. ඉතින් ඒ නිසා ඔන්න ඕවටත් අපිට උදව් කරන්න පුළුවන්. ප්‍රධාන වශයෙන් අපේ මේ පාසල් යන දරුවෝ ටිකට ද්‍රව්‍ය ටිකක් ලබා දෙන්න, හොඳ පොත්පත් ටිකක්, රෙදි පෙරද ටිකක් ලබා දෙන්න. ඒ වගේම අපි ආදිවාසී මේ අපේ මේ නායකතුමා මේ මුණ ගැහෙන්න ආවේ අපිට මේ ගම්මාන වෙනුවෙන් කරන්න පුළුවන් දෙයක් කරන්න. එතුමගෙන් අපි උපදෙස් ටිකක් ගන්න ආවේ මේ නැති බැරි දුප්පත් මිනිස්සු ටිකක් හොයාගෙන යන ගමනේ මේ ගම් පළාත්වල මේ ගම් තුලානවල ඉන්න නැති බැරි මිනිස්සු බලන්න තමයි අපි ආවේ. ඒ ඇවිල්ලා ඔබතුමා එක කතා කරාම ඔබතුමා අපිට කිව්ව මෙන්න මේ අපිටත් ප්‍රශ්න ටිකක් තියෙනවා හාමුදුරනේ මේ බට ලයින් එකක් තියෙනවා. ඒකේ මෝටරයක් නැහැ, ටැංකියක් නැහැ, ඇලට දාලා තමයි මේක ගන්න. තමයි ඇලේ වතුර අඩු වෙන කාලත් ඇති. අඩු වෙන කාලත් ඉතින් ඇත්තම සමහරක් වෙලාවට අඩු වෙන කාලට ඇත්තම නැතුව යනවා සමහරක් වෙලාවට. මේ බැලුවම ලක්ෂ 30 අපරාදේ. දුරකතනං කියපුතුමාට මතක නම් ගියමුකෝ අපේ මේ අයට කතා කරන්න විදේශ රටවල් වල ඉන්න අයට. හේතුනොත් ඔන්න ඔය දුරගතන අංකයට රතුගල ගමේ ගම් ප්‍රධානී ආදිවාසී වන්නලැත්තන්ට කතා කරන්නට පුළුවන්කම තිබෙනවා ගමේ ගම් ප්‍රධානීතුමා. ඉතින් ඔබතුමාට අපි ආශිර්වාද කරන තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා. අපි ආපහු එනවා. මගේ දුරකථන අංකය එතුමාට ලබා තුනේ. එතුමාගේ දුරකථන අංකය දැන් කිව්වා. ඒක මම ලබා ගන්නවා. අපි ආයි මාසෙකදී හැමාරකදී ආයි මේ ගමට එනවා. අපේ නාලිකාව විදියට මගේ ලොකුම ඉලක්කය පවුල් 120යි. 120ට හාල් කිලෝ 20 ගාන 120යි 125ක් තියෙනවා. පවුල් 125ක්, අපි කියමු 130ක් කියලා. පවුල් 130කට හාල් කිලෝ 20 ගාන 130ක්, පහේ ටිකක් එළවලු මේ මොන හරි අවශ්‍ය දේවල් ටිකක්, මේ ළමයින්ට රෙදි ටිකක්, ළමයි 40කට 50කට පාසල් උපකරණ ටිකක් අරගෙන මම හිතන්නේ මේ ගෙවල් වලට ආවන් අපි දැක්ක මේ පුටුවක් කැඩුමක් වුණා තව අවශ්‍යතාවයේ තියෙනවා. ඈ ප්ලාස්ටික් පුටු දෙක හරිවත් අපිට මේ අයට දෙන්න පුළුවන් වුණොත් මේ ගෙවල් වලට ඒක වටිනවා. නෑ ප්ලාස්ටික් පුටු දෙක ගානේ දුන්නොත් අපිට ඕන කරන්නේ ප්ලාස්ටික් පුටු ගෙදරකට ප්ලාස්ටික් පුටු දෙක ගානේ දුන්නොත් 130යි 130 වැඩි කිරීම දෙකයි 260යි. ප්ලාස්ටික් පුටු 260ක් තිබුණා නම් අපිට දෙක ගානේ දෙන්න පුළුවන් ගෙවල් වලට. ඈ ඉතින් ඒ නිසා අපි ඔන්න ආරාධනා කරනවා ඔන්න ඔය වගේ දේවල් අපි කරමු, එකතු වෙමු, එකතු වෙලා අපි මේ වැඩේ කරමු. එහෙනම් යමු අපි තව ඉස්සරහට යනවා දුප්පත් ගම්මානයක් හොයාගෙන. හැම දිනටම තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ඔබ හැම දිනටම. සලඹ ටීවී රූපවාහිනියට අපි ආශිර්වාද කරනවා.
අපි ආරාධනා කරනවා මේ ඉදිරි සංචාර මාලාවේ අපි ඔබේ රටට වඩින්න සූදානම් වරායයි සමිත හම්දුරු විදියට දැන් සලඹ ටීවී රූපවාහිනී අලුත්ම මුහුණු වර්ගෙන් අලුත් විදියට ඔබේ අතරට එන නාලිකාවක් අපි අවවාද අනුශාසන අරගෙන මේ කණ්ඩායමට අපි ආශිර්වාද කරන ගමන් අපි ආරාධනා කරනවා මේ මේක බලන්න සලස්වන්න මේ වගේ නාලිකා තව පිරිසකට බලන්න සලස්වන්න රතුපාට බටන් එක බෙල් බටන් එක ඔබලා මේ නාලිකාවත් එක්ක සම්බන්ධ වෙන්න ජපානය චීනය ඇමරිකාවේ කොරියාවේ කැනඩාවේ මැද පෙරදිග රටවල ඉන්න ඔබ හැමදෙනාම ආදරෙන් සිහිපත් කරනවා සිහිපත් කරමින් අපි ඉදිරියේදී කරනු ලබන අසරණ දිලිඳු පොඩි හාමුදුරුවන්ගේ දෙමව්පියන්ට නිවෙස් සාදා දීමක් අපි කරනවා උදව් වෙන්න ලක්ෂ 3ක් විතර එක ගෙදරකට පිට වියදම යනවා ළමයි 500කට පොත් දෙනවා පොත් බෑග් 500ක් පාට පැන්සල් පෙට්ටි 500ක් මකන කෑලි 500ක් ගම් බෝතල් 500ක් ඔහොම අපිට ඕන කරලා තියෙනවා අඩිකෝදු 500ක් පොත් පිටු 80 පොත් 10 ගානේ 500ක් අපිට ඕන කරලා තියෙනවා ඉතින් මේවට එකතු වෙන්න කියලා අපි ආරාධනා කරමින් අපෙන් දැනට ඉල්ලීමක් කරලා තියෙනවා පාසල් දෙකක් ඒ පාසල් දෙකේ 500ක් ඉන්නවා කුරුණෑගල සහ හෙළවුඩ කන්ද ඇමිලි පිටියේ කොළොන්න හෙළවුඩ කන්ද ඉතින් මේ මේ පළාත්වල පාසල් දෙකක් අපෙන් ඉල්ලීම් කරලා තිනවා ළමයි 500ක් මේ පාසල් දෙකේ ඉන්නවා මේ ඉදිරි වීඩියෝ පට අපි අරන් ඉන සූදානම් මේ වීඩියෝ පටේ බලපු ඔබෙන් අපි ආරාධනා කරනවා සම්පත් බැංකුව පිළියන්දල ශාඛාව 10:19:53:41:12 කියන ගිණුම් අංකය සම්පත් බැංකුව පිළියන්දල ශාඛාවත් 0712A5.03 ඉමෝ නම්බර් එකේ අපිට ඉමෝ වයිබ වට්ස්ඇප් වලින් කතා කරන්න මැසේජ් තියන්න මේ වගේ හොඳ දේවල් වලට එකතු වෙන්න ඔබේ මෞදෙමව පියන්දින්ට පින් දෙන්න ධර්මදේශනා වැඩසටහනක් මේ නාලිකාවේ ප්‍රසාරය කරගන්න අවශ්‍ය නම් මා හෝ වෙන ස්වාමින් වහන්සේ නමක් සම්බන්ධ කරලා ධර්ම පරිස්කාර පූජා කරලා සහ මේ ගුවන් කාලයට යම් මුදලක් වෙන් කරලා ඒ වැඩසටහන් කරන්න ඔබට අවස්ථාව තියෙනවා ඒ වගේම ඔබේ ගමේ පන්සලේ පින්කම දහම් පාසල් උත්සවයේ ඔබේ රටේ අවුරුදු උත්සවය සිංහල අවුරුදු චාරිත්‍රයට මුල් තැන දුන්නු අවුරුදු උත්සවය ඒ වගේම ඔබේ ගෙදර ධර්ම දේශනා වුණත් වෙන්න පුළුවන් මේ නාලිකාව හරහා විකාශය කරගන්න පුළුවන් ඒ වගේම මේ නාලිකාවේ පින්වන්ත පිරිස සිහිපත් කළා සිහිපත් කරන්නට කියලා ඔබේ ගාමන්ට ආයතනයේ ෆැක්ටරි එකේ එහෙම නැත්නම් ටියුෂන් පන්තියේ ඔබේ විසිරයාමේ උලෙල සමට පින්කමක් වෙන්න පුළුවන් ඒක උත්සවයක් වෙන්න පුළුවන් ඒ අවස්ථාවටත් මේ නාලිකාව එන්නට සූදානම් බව සිහිපත් කළා. ඇවිල්ලා ඒ අවස්ථාව ආවරණය කළ මේ නාලිකාවේ පළ කරලා ඔබටත් තව බොහෝ අයටත් ඒ අවස්ථා දකින්න අවස්ථා උදා කරන්න සහ ඔබේ ආයතනයේ ඔබේ ගාමන්ට ආයතනයේ විවිධ දක්ෂතා තියෙන අය ඉන්නවා නම් නැටුම් ගැයුම් රැඟුම් වලට දක්ෂ අය එකතු කරලා එයාගේ දක්ෂතා ඉදිරිපත් කරන යම් අවස්ථාවක් නිර්මාණය කළොත් මේ නාලිකාවේ අවස්ථාවලට සහභාගී වෙන බවත් ඔබට සිහිපත් කළ යුතුයයි මා වෙත දැනුම් දුන්නා. ඉතින් ඒකත් අපි ආදරයෙන් ගෞරවයෙන් ලෙන්ගතුකමින් තෙරුවන් සරණ පතමින් ඔබට සිහිපත් කරන්නේ මේ බඳු නාලිකා ඔබට බොහෝම වටීවි ඔබේ පණිවිඩයේ ලෝකයට අරගෙන යන්න. ඉතින් ඒ ආරාධනාවත් කරමින් තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා මේ කරන කටයුතු වලට එකතු වෙන්න. තෙරුවන් සරණයි.